Last but not least, Canadian women. ඒගොල්ලන්ගේ මොනවාද dating style? Friendly, polite, and they are very so we could say emotionally intelligent. ඕගොල්ලෝ දන්නව නේද මොකද්ද emotionally intelligent කියන්නේ කියලා? අනිත් දෙක නම් තේරෙනවනේ. ඒ කියන්නේ ඒගොල්ලන්ට ඕගොල්ලන්ගේ මූඩ්ස් වල චේන්ජ් මොකක් හරි ඕගොල්ලන්ගේ මූඩ් එකේ චේන්ජ් එකක් වුණොත් ඒගොල්ලන්ට තේරෙනවා ඒක. ඒගොල්ලෝ එම්පැත්ස්ලා. ඒගොල්ලන්ට they can read the room. ඕගොල්ලන්ගේ මොකක් හරි වෙනසක් තියෙනවා නම් ඒගොල්ලෝ ඒ ගැන බලනවා, ඇයි කියලා අහනවා. ඒ වගේ. අනිත් දැන් relationship values පැත්තෙන් ගත්තොත් they expect they search someone who's very kind. ඒගොල්ලන් kindness එක ගොඩක් වැලියු කරනවා. ඒ වගේම equality, mutual respect කියන ඒවා. Communication, how they communicate. They are open, tactful and balanced. ඒ කියන්නේ ඒගොල්ලෝ මට ඒ පැත්තෙන් හිතෙනවා ගොඩක් වෙලාවට they are similar to German speaking and Nordic women. They don't want to have arguments daily, arguments on daily basis. ඔයගොල්ලන් තේරෙනවනේ ඒගොල්ලන් බොහොම ඕගොල්ලන්වත් කාම් කරගෙන ඒගොල්ලෝ නිකන් දෙයක් කතා කරත් ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ඉමෝෂනලි ඒගොල්ලෝ ඒ බැලන්ස් එක තියාගෙන කතා කරන්නේ. ඩ්‍රැමැටික් නැහැ කියලා කියමු අපි. ස්පැනිෂ් හරි ඇමරිකන් වගේ එහෙම ඩ්‍රැමැටික් රෙස්පොන්ස් දෙන්නේ නැහැ. එක්ස්පෙක්ටේෂන් පැත්තෙන් බැලුවොත් ඒගොල්ලෝ they expect respectful partner, good communication and shared goals. ඒගොල්ලන්ට ඕනේ දෙයක් එකතු වෙලා කරලා ගොඩනගා ගන්න. ඒ වගේම ඒගොල්ලෝ ඕගොල්ලන්ගෙනුත් what they give they expect from you. කියන්නේ mutual respect එක. Respect is very important. In relationship, I'd say they combine openness of Americans with a calm and more grounded approach. ඒ කියන්නේ කෙටියෙන් කිව්වොත් better version of Americans කියලා කියන්න පුළුවන්. Supportive, loyal, easy to talk. ඕගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම්, if you have any questions about anything, another country, other country, whatever, please comment here. Yeah. නැත්තම් ඔයගොල්ලෝ මාව කියන්නේ TikTok එකේ මාව දන්නවා නම් මගේ TikTok account එකට ගිහිල්ලා එතන inbox කරන්න. Special questions තියෙනවා නම්. Thank you very much. Bye.